ආයුබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පින්ඩණයක පුවත් දිගහැරුම ශ්‍රදා රූපවාහිනී 630 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම ලකිඳුළු අංග ප්‍රථමයෙන් සිරස්තලය ආර්ථික අර්බුදයට විසඳුම් ලෙස බදු ප්‍රතිශතය ඉහළ නැංවිය යුතුයි උදල් අමාත්‍යවරයාගෙන් ප්‍රකාශයක් औषध वर्ग हेटक मिल गणिटेटिनेमांश बल विषय पतयान प्रकाशेट पत्मी अति विशेष कैसेट निवेदन रुसियावट सहाय दक्वन युक्रेन जाति दंडुआम पेमीनवीवट इराट राज्य तीरणे कराई ශ්‍රීලංකාව මේවන විට මුහුණ දී ඇති ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා පවතින බදු ප්‍රතිශතය වැඩි කළ යුතු බව මුදල් අමාත්‍ය ජනාධිපති නීතිඥාලි සබ්‍රි මහතා පවසනවා. BBC ලෝක සේවයේ සමග පැවැත් වූ විශේෂ සමුක සාකච්ඡාවකට එක්වෙමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. ශ්‍රී ලංකාවට අවශ්‍ය අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය සහ ඖෂධ මිලදී ගැනීම සඳහා ඉදිරි මාස 8ක කාලයට අවම තරමින් ඇමරිකානු ඩොලර් මිලියන 4ක් පමණ අවශ්‍ය වෙනවා. බදු මුදල් වැඩි කිරීමට ගනු ලබන තීරණය කිසිසේත් ලෙහෙසි පහසු තීරණයක් නොවනද මේ වන විට හැර වෙනත් විකල්පයක් නැති තත්ත්වයකට ශ්‍රී ලංකා ආර්ථිකය පත් වෙලා තියෙනවා. මේ වන විට බලපැවැත්වෙන 8% වන වැඩිබදු ආදායම කිසිසේත් සුබදායී ආදායම් මාර්ගයක් නොවන බවයි මගේ අදහස. එය අවම තරමින් 13% කෝ 14% සීමාවක් දක්වා ඉහළ දැමිය යුතුයි. එමෙන්ම පවතින ආර්ථික ක්‍රියාදාමයේ නිසිලස ක්‍රියාත්මක වූහොත් ලබන වසරේ නැවතත් ජාත්‍යන්තර ණය වාරික ගෙවීම් තත්ත්වයකට මෙරට ආර්ථිකය ගෙන යා හැකි බවට මාතෘ විශ්වාසයක් පවතිනවා. කොහොම වුණත් ඒ සඳහා වන කාලවකවානුව නිශ්චිතව කියන්න බෑ. ඒ වගේම ඉන්දියාව ඉන්ධන සැපයුම් සඳහා ඩොලර් බිලියන 1.5ක ණයක් ලබා දී තිබෙනවා. තවත් ඩොලර් මිලියන 500ක ණය මුදලකට ප්‍රතිපත්තිමය වශයෙන් එකඟතාවයත් ලබා දුන්නා. ශ්‍රී ලංකාවට ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 400 සිට ඩොලර් මිලියන 600 දක්වා මුදලක් ලැබෙන්නත් නියමිතයි. එය මුදල් හුවමාරු කිරීම සහ අවදානමට ලක්විය හැකි පුද්ගලයන් සඳහා සමාජ ආරක්ෂණ ජාලයක් ගොඩනැගීම සඳහා භාවිතා කළ හැකි. ශ්‍රී ලාංකිකයන් තම මුදල් නිසි මාර්ග හරහා රටට එවීමට තීරණය කළ විට මෙම ගැටලුව විසඳේවි කියලා අපි විශ්වාස කරනවා. So right now important thing is to have an economic recovery plan and get that going immediately. ඊයේ මැදම රාත්‍රියේ සිට බලපැවැත්වෙන පරිදි අත්‍යවශ්‍ය ඖෂධ 60ක මිල ගණන් 40%කින් ඉහළ දමමින් සෞඛ්‍ය අමාත්‍යාංශය නව ගැසට් නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. මීට පෙරද මේ ඖෂධ මිල 60%කින් ඉහළ දැමීමටයි සෞඛ්‍ය අමාත්‍යාංශය කටයුතු කර තිබුණේ. ජාතික ඖෂධ නියාමන අධිකාරිය 158 යටතේ නව ගැසට් නිවේදනයක් ඊයේ මැදම රාත්‍රියේ සිට බලාත්මක වන පරිදි නිකුත් කර තිබෙනවා. ඒ සෞඛ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා විසින් නව ගැසට් නිවේදනයේ ප්‍රකාරව 2019 ඖෂධ නියෝගය යටතේ ගැනෙන පරිදි මිල ඉහළ සීමා මෙමගින් තවදුරටත් සංශෝධනය වනු ඇති. ඒ අනුව ඖෂධ වර්ග 60ක මිල 40%ක අගයක් යටතේ වැඩි කිරීමට නව ගැසට්ටුව මගින් අවසර හිමි තිබෙනවා. මින් පෙරත් එම ඖෂධවල මිල 60%කින් ඉහළ දැමීමට සෞඛ්‍ය අමාත්‍යාංශය කටයුතු කර තිබුණා. එමෙන්ම විකිණීමේ උපලේඛනගත ඖෂධ සන්තකයේ තබාගෙන සිටින සෑම වෙළෙන්දෙකු බෙදාහරින්නෙකු ඖෂධ වේදියෙකු වෛද්‍ය වෘත්තිකයෙකු දන්ත වෛද්‍යවරයෙකු පශු වෛද්‍යවරයෙකු පෞද්ගලික වෛද්‍ය ආයතනයක් ඇතුළු වෛද්‍ය ආයතනයක් ඔසුසලක් හෝ තැනැත්තෙකු විසින් උපලේඛනගත ඖෂධවල මිල උපරිම සිල්ලර මිල හෝ ප්‍රතිශෝධිත සිල්ලර මිල යන දෙකෙන් වඩාත් අඩු මිලෙහි පවත්වාගෙන යා යුතු බවද එම නිවේදනයේ සඳහන්. මෙම ඖෂධ කාණ්ඩයට ගැනෙන ඇල්බෙන්ඩසෝල් හෙවත් පණ රෝගයට ලබා දෙන ඖෂධ ප්‍රතිජීවක ඖෂධ අත්‍යවශ්‍ය ඖෂධ ලැයිස්තුවට අයත් මියුන රෝගය පැපොල් රෝගය සඳහා ලබා දෙන ඖෂධ ආදී ඇතුළු තවත් ඖෂධ රසක මිල ගණන් සංශෝධනයට ලක්වනු ඇති. නව ඖෂධ මිල සංශෝධනයට අනුව ඇස්පිරින් මිලිග්‍රෑම් CA පෙත්තක මිල රුපියල් 12.53ක් දක්වා ඉහළ යන අතර මෙට්පොමීන් මිලිග්‍රෑම් 850ක පෙත්තක මිල රුපියල් 17.50ක් දක්වා ඉහළ යනවා. එමෙන්ම නව සංශෝධනයට අනුව දියබඩියා රෝගීන් සඳහා ලබා දෙන ඉන්සියුලින් සොලියුබල් හියුමන් මිලිලීටර 10 කුප්පියක මිල රුපියල් 2702.41ක් වනු ඇති. එමෙන්ම නව ඖෂධ මිල සංශෝධනයට අනුව පැරසිටමෝල් මිලිග්‍රෑම් 500 පෙත්තක මිල රුපියල් 4.16ක් දක්වා ඉහළ යනවා. මේ අතර මෙරට පවත්නා ඖෂධ හිඟයට විසඳුමක් ලෙස ඉන්දියානු රජයෙන් මිලියන 50කට වඩා වැඩි මුදලකින් යුත් ඖෂධ තොගයක් පෙරාදෙණිය ශික්ෂණ රෝහලට පරිත්‍යාග කර තිබෙනවා.
පෙරාදෙනිය ශික්ෂණ රෝහලේ පසුගිය මාසයේ අත්‍යවශ්‍ය ඖෂධ නොමැතිවීමෙන් ශල්‍යකර්ම යම් ප්‍රමාණයකින් නවතා දැමීම හේතුවෙන් ඉන්දියා රජයේට මැදිහත් වී මෙම ඖෂධ තොගය මෙරටට ලබා දුන් බවයි පෙරාදෙනිය ශික්ෂණ රෝහලේ අධ්‍යක්ෂ අර්ජුන් තිලකරත්න මහතා සඳහන් කළේ මේ අතර කොළඹ පාරිභෝගික මිල දර්ශකයේ මත පදනම්ව මනිනු ලබන මෙරට උද්ධමනය මාර්තු මාසයේ පැවති 18.7 සිට අදින් අවසන් වන අප්‍රේල් මාසය තුල 29.8 දක්වා හිල ගොස් තිබෙනවා මෙලෙස උද්ධමනය ඉහළ යාම සඳහා ආහාර සහ ආහාර නොවන කාණ්ඩ දෙකෙහිම මිල ගණන් ඉහළ යාම වලපා ඇති බවයි මහබැංකුව ප්‍රකාශ කළේ එමෙන්ම ආහාර කාණ්ඩයේ උද්ධමනය මාර්තු මාසයේ පැවති 36.2 සිට අප්‍රේල් මාසයේදී 46.06 දක්වා ඉහළ යාම කැපී පෙනෙනවා ආහාර නොවන කාණ්ඩයේ උද්ධමනයද මාර්තු මාසයේ පැවති 13.4 සිට අප්‍රේල් මාසයේදී 22 දක්වා ඉහළ ගොස් තිබෙනවා අප්‍රේල් මාසයේදී ආහාර නොවන කාණ්ඩය තුල ප්‍රධාන වශයෙන් පෙට්‍රල් සහ ඩීසල් මිල නිවාස ගෑස් ආපන ශාලා ආදී උප කාණ්ඩයන්හි මිල ගණන් ඉහළ ගොස් ඇති අතර ආහාර කාණ්ඩයේ කිරි පිටි සහල් පාන් පරිප්පු සහ සීනි මිල ගණන් ඉහළ ගොස් ඇති බවයි මහ බැංකුව සඳහන් කළේ පසුකීදා පත්කල කැබිනට් මණ්ඩලය සහ රාජ්‍ය අමාත්‍ය මණ්ඩලයේ විෂයපතයන් සංශෝධනය කරමින් අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කර තිබෙනවා 1978 දෙවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව ජනාධිපතිවරයාට පැවරී ඇති බලතල අනුව මෙම සංශෝධනයන් සිදු කර තිබෙනවා. ඒ කැබිනට් මණ්ඩලය සහ රාජ්‍ය අමාත්‍ය මණ්ඩලය ප්‍රකාරවයි. නව සංශෝධන යටතේ අමාත්‍යාංශ 31ක රාජ්‍ය අමාත්‍යාංශවල කාර්යභාරය සංශෝධනයට ලක් වී තිබෙනවා. ඒ අර්ථයේ ආරක්ෂක අමාත්‍යාංශයට ආරක්ෂක සහ ආපදා කළමනාකරණ තාක්ෂණ අමාත්‍යාංශයට තාක්ෂණය මෙන්ම බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අංශයට මෙරට සියලුම සංස්කෘතික හා ප්‍රාසංග කලාද අයත් කර තිබෙනවා. අධ්‍යාපන අමාත්‍යාංශයට අධ්‍යාපන කාන්තා හා ළමා සංවර්ධන පෙරපාසල් හා අධ්‍යාපන පාසල් යටතල පහසුකම් හා අධ්‍යාපන සේවා උසස් අධ්‍යාපන අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යන අංශ ඇතුළත් කෘෂිකර්ම අමාත්‍යාංශයට කාබනික පොර නිෂ්පාදන ප්‍රවර්ධන හා උසස් තාක්ෂණික කෘෂිකර්ම පශු සම්පත් ග්‍රාමීය ආර්ථික භෝගවගා හා ප්‍රවර්ධන යන අංශ අයත්වනවා නාගරික සංවර්ධන නිවාස වතු නිවාස හා ප්‍රජා යටතල පහසුකම් සහ විරල සංරක්ෂණ යන අංශ නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍යාංශයට යටත් කර ඇති බවයි එම නිවේදනයේ දැක්වෙන්නේ එමෙන්ම තවත් අමාත්‍යාංශ කිහිපයක විෂයපතයන් මෙලෙස වෙනස් වී ඇති බවයි සඳහන් වන්නේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂවලින් සැදුම්ලත් සර්වපාක්ෂික ආණ්ඩුවක් සඳහා සහය දක්වන ලෙස පක්ෂනායකයින්ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඇරයුම් කර තිබෙනවා. ස්වාධීනව සිටින පක්ෂනායකයින් හා නියෝජිතයින් අතර ඊයේ පැවති සාකච්ඡාවකදී ජනාධිපතිවරයා මේ සම්බන්ධයෙන් අදහස් දක්වා ඇත්තේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂවලින් සැදුම්ලත් සර්වපාක්ෂික ආණ්ඩුවක් සඳහා ඇරයුම් කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා 2020 මහමැතිවරණයෙන් පසු ආණ්ඩු පක්ෂ නියෝජනය කර මේ වන විට ස්වාධීනව සිටින පක්ෂනායකයින් සහ නියෝජිතයින් සමග ඊයේ පෙරවරුවේ කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේ පැවති සාකච්ඡාවකදී ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ රජයේ ක්‍රියාදාමය දිරට පවත්වාගෙන යාම සඳහා ජාතික එකඟතා ආණ්ඩුවක් සැකසීමේ අවශ්‍යතාවය හා එහි මූලික පියවර ලෙස පාර්ලිමේන්තුව නියෝජනය කරන දේශපාලන පක්ෂ නායකයින්ගේ සහභාගීත්වයෙන් ජාතික සභාවක් පත්කර ගැනීම කෙරෙහි මෙහිදී අවධානය යොමු කළ බවයි ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළේ පක්ෂවල නියෝජිතයින් ඉදිරිපත් කළ පොදු යෝජනාවලින් වූ කරුණු සඳහා සියලු දේශපාලන පක්ෂ සහය දක්වන්නේ නම් තමා ඊට එකඟතාවය පළ කරන බවයි ජනාධිපතිවරයා සඳහන් කර තිබුණේ සර්වපාක්ෂික ආණ්ඩුවක් සැකසීම සඳහා වූ වැඩපිළිවෙල ඉදිරියට ගෙන යාමට සාකච්ඡාව සඳහා සහභාගී වූ නියෝජිතයින්ගෙන් 5 දෙනෙකු නම් කිරීමටද තීරණය කරනු ලැබුවා පොදුජන පෙරමුණ ඇතුළු පාර්ලිමේන්තුව නියෝජනය කරන සෙසු දේශපාලන පක්ෂ අදහස් තබා ගැනීමෙන් පසු ක්‍රමවත් වැඩපිළිවෙලක් සකසා ගැනීම පිළිබඳවද එහිදී සාකච්ඡා කර ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කළේ මෙරට පාරිභෝගිකයින්ට අඩුමිලට ගෑස් ලබා දීම සඳහා නව සැපියුම් කරුවෙකු තෝරාගෙන ඇති බව ලිට්‍රෝ සමාගම පවසනවා. මේ අතර මැයි මාසය අවසන් වන විට ගෑස් බෙදා හැරීම සාමාන්‍ය තත්ත්වයට පත් කර ගැනීමට හැකිවනු ඇති බවයි වෙළඳ සහ සමෘද්ධි සංවර්ධන අමාත්‍ය ශිහාන් සේමසිංහ මහතා සඳහන් කළේ. මෙරට පාරිභෝගිකයින්ට අඩුමිලට ගෑස් ලබා දීම සඳහා නව සැපයුම් කරුවෙකු ලෙස තායිලන්තයේ සියාම් ගෑස් සමාගම තෝරාගෙන ඇති බව ලිට්‍රෝ සමාගමේ සභාපති විජිත හේරත් මහතා සඳහන් කළා. එම සමාගම මගින් පසුගිය වසර දෙක තුළ ගෑස් සානයනය කළ සමාගමෙන් ගෑස් ලබාගත් මිලට වඩා මෙට්‍රික් ටොන් එකකට ඇමරිකානු ඩොලර් 9ක් අඩුවෙන් ලබාගත හැකි බවයි මහතා සඳහන් කළේ.
ගතවූ දෙවසර තුල මෙරටට ගෑස් සානනය කරනු ලැබුවේ ඕමාන සමාගමකින්. එහි ගිවිසුම් කාලය මේ මාස තුලදී අවසන් වීමට නියමිත බවයි වාර්තා වන්නේ. ඕමාන සමාගම සමග ඇති කරගෙන තිබූ ගිවිසුම් අනුව එම සමාගම මගින් මෙරටට එවන ලද අවසන් ගෑස් නෞකාව ඊයේ මෙරටට ළඟා වුණා. එමගින් රැගෙන ආ ගෑස් මෙට්‍රික් ටොන් 3500 ගොඩ බැමෙන් අනතුරුව බෙදා හැරීම අකණ්ඩව සිදු කිරීමටයි නියමිත වැත්තේ. ලිට්‍රෝ සමාගම සඳහන් කළේ බහුලව ගෑස් භාවිතයට ගැනෙන 128ක් වූ නාගරික පාරිභෝගික ප්‍රජාවට සහ කර්මාන්ත ශාලාවලට ප්‍රමුඛතාවය ලබා දෙමින් ගෑස් බෙදා හැරීමේ කටයුතු සිදු කරන බවයි. කෙසේ වෙතත් දිවයින පුරා පවතින ගෑස් සිංගය සම්පූර්ණයෙන්ම පහව යාමට තවත් මාසයක පමණ කාලයක් ගත වනු ඇති බවද ලිට්‍රෝ සමාගම පෙන්වා දෙනවා. මේ අතර මැයි මාසයේ අවසානයේ වන විට ගෑස් බෙදා හැරීම සාමාන්‍ය තත්ත්වයට පත් කර ගැනීමට හැකි වනු ඇති බව වෙළඳ සහ සමෘද්ධි සංවර්ධන අමාත්‍ය ශ්‍රේහාන් සේමසිංහ මහතා පවසනවා. මුතුරාජවිල ලිට්‍රෝ ගෑස් පරයන්තයේ නිරීක්ෂණයට එක්වෙමින් ඒ මහතා පෙන්වා දුන්නේ ජනතාවට අඛණ්ඩව ගෑස් සැපීම වෙනුවෙන් දීර්ඝකාලීන ගිවිසුම් වලට එළඹෙන ලෙසට ලිට්‍රෝ බලධාරීන්ට උපදෙස් ලබා දී ඇති බවයි. ඇනෝම් කර ඇති ගෑස් මෙට්‍රික් ටොන් 7500ක් රැගත් නෞකාවක්ද දිවයිනට පැමිණ ඇති අතර ඊට අදාළ මුදල් ගෙවීම සම්බන්ධයෙන් මහ බැංකුව සමග සාකච්ඡා කර අවශ්‍ය ක්‍රියාමාර්ග කඩිනමින් ගන්නා බවද ඒ මහතා සඳහන් කළා. රජයක් ලෙසට උපරිම උත්සාහ කරනු ලබන්නේ හිඟයකින් තොරව ගෑස් ලබා දීමට බවද අමාත්‍යවරයා පෙන්වා දුන්නා. ලෝක බැංකු මූල්‍යාධාර සහ ඉන්දියානු ණය පහසුකම් ලිට්‍රෝ සහ ලාව් සමාගම් වලට ගෑස් මිලදී ගැනීම සඳහා යොදා ගැනීමටද අවශ්‍ය අවසර ලැබී ඇති බවයි වෙළඳ අමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කළේ. එළැඹෙන මාස දෙකක කාලය ඇතුළත මෙරට පරිභෝජනය සඳහා අත්‍යවශ්‍ය භාණ්ඩ ගෙන්වා ගැනීම සඳහා රජය කටයුතු කරන ආකාරය පිළිබඳ මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා පැහැදිලි කිරීමක් සිදු කළා. ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ඊළඟ අභියෝගය තමයි තියෙන්නේ ඊළඟ මාසය දෙක ඇතුළත මේ දැන් තියෙන රටේ පවතින භාණ්ඩවල හිඟතාවය විදුලිය ඊට පස්සේ පෙට්‍රල් ඩීසල් ගෑස් සාත්‍යව සමහර දේවල් තියෙන හිගිය මගහැරවීම සඳහා කොහොමද ඒ ටික හදාගන්නේ කියන එක. ඒතර ඒ සඳහා වැඩපිළිවෙල තමයි අර ඉන්දියානු රජයෙන් විශේෂයෙන් මේ කෙටි කාලය තුළ එකලෝ පුරුදු වුණා. දැන්ටම ඉන්දියාලයන් ක්‍රෙඩිට් එක බිලියන ඩොලර් හම්බ වෙනවා. ඊට අමතරව පෙට්‍රල් ඩීසල් ආනනිකුන් සඳහා තවත් බිලියන 500ක ආදරයක් තිබුණා. ඒක තවත් බිලියන 500 වැඩි ගන්න එක සාකච්ඡා කරා. ඒක සෑහෙන මට්ටමකට ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව අර අපේ සෙන්ට්‍රල් බැංක් එකේ බැංකුව එකතු වෙන SU liabilities කියන ඒ සඳහා මාස දෙකකට සරක් ඩොලර් මිලියන 500කට එකතු වෙන අපි ඒකත් කල් දීමට ඒක ගේම සඳහා මෙවරුත් අන්තිම වගේ වෙනකන් කල් දීමට යම් කිසි තරයක එකඳාගද පැමිණලා තියෙනවා. එතකොට මේ මුදල අපිට එකතු වුණා. මේ මුදල අපිට පාවිච්චි කරන්න පුළුවන් යම් ආකාරයකට අනිකුත් අත්‍යවශ්‍ය දේවල් වලට ආනයන් කිරීම සඳහා පාවිච්චි කරන්න. ඒක තමයි දැනට වැඩ පිළිවෙල. ඊට අමතරව තවත් අපි බලනවා එක එක ආකාරයට තවත් විදේශ විනිමය ලබා ගැනීමට. ඒ වැඩ පිළිවෙල තුළ බ්ලැක් මාකට් එකේ ඩිමාන්ඩ් එකක් තියෙන්නේ විශේෂයෙන් ඔය දැන් අධ්‍යාපන කටයුතු වලට දැන් දෙමාපියන් තමගේ ළමයි පිටරට ඉගෙන ගන්නවා නම් ඒගොල්ලන්ට මුදල් යවන්න තියෙනවා නම් මේ බැංකුව වලින් ඒක දෙන්නේ නැත්නම් ඒගොල්ලන්ට වෙන කරන්න දෙයක් නැහැ. ඒතර ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම අර පිට තියෙන වෙළඳපළට ගිහිල්ලා කීය හරි දීලා ගන්න වෙනවා. ඒක නිසා අපි බැංකුව වලින් දැන් ඉල්ලීමක් කරලා තියෙනවා. විශේෂයෙන් අධ්‍යාපන කටයුතු සහ එහෙම නැත්නම් යම් කිසි ආකාර සෞඛ්‍ය වගේ අත්‍යවශ්‍ය මානුෂික හේතුන් මත කරන්න තියෙන මුදල් වලට විශේෂයෙන් මේ සුළු මුදල් ඒ කියන්නේ ඩොලර් 10000ක් 5000ක් ඒ වගේ මුදල් නේ වට යන තියෙන්නේ. ඒව හැම එකම බැංකු ක්‍රමය තුලින් ලබා දෙන්න කියලා. තමන් මෙහෙදි ඉල්ලා සිටින්නේ ඒ වගේ මුදල් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ අය බැංකු වලට ගිහිල්ලා පුළුවන් තරම් බැංකුව තුලින් මුදල් ලබා ගන්න. පිට රටින් විදේශ මුදල් උපයන අයට එක්ස්පෝර්ටර්ස්ලාට ඒගොල්ලන්ගේ ඉම්පෝර්ට් කරන්න අවශ්‍යතාවයට විතරක් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ආනයන කරන අයත් අපි ඉල්ලා හිටින්නේ අර ක්‍රමෙම කරන්න පිටින් කරන ඒවා වහම නවත්තන්න කියලා. පුළුවන් තරම් තමන්ගේ ගණදෙනු විදේශ විනිමය ආනයන කරන අවශ්‍යතාවල් බැංකු ක්‍රමයේ තුලින්ම කරන්න කිරීම තුලින් මෙහාට මුදල් එවන අයටත් බැංකු ක්‍රමයේ තුලින්ම එවන්න සිද්ධ වෙනවා. ඒතකොට බැංකු ක්‍රමයේ තුල තියෙන දරෝශීලතාවය වැඩුණාම ඒක හැමෝටම හොඳයි. එතකොට ඒ මුදල් විශේෂයෙන් අත්‍යවශ්‍ය අධ්‍යාපනයට සෞඛ්‍යට අවශ්‍ය දේවල් වලට දැනට තියෙන යම් කිසි හිගයක් තියෙනවා නම් ඒක යම් මේ කෙටි කාලීනව ඉතා ඉක්මනින් ඒක අයින් කරන්න පුළුවන්. මෙරට දෛනික කොවිඩ් ආසාදිතීන් තවදුරටත් අවමගයකින් වාර්තා වන අතර ඊයේ දිනේද මෙරටින් කිසිදු කොවිඩ් ආසාදිත මරණයක් වාර්තා වී තිබුණේ නැහැ. ඊයේ මෙරටින් දෛනික කොවිඩ් ආසාදිතීන් 28ක් වාර්තා වුණා.
මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 663329ක් දක්වා ඉහළනම් වෙමින් මේ අතර ඊයේ දිනේ මෙරටින් කිසිදු කොවිඩ් ආසාදිත මරණයක් වාර්තා වී නැහැ. ඒ අනුව මේ වන විට මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දක්ුණේ 16504ක් ලෙසයි. මේ අතර මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 704ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දක්වන්නේ 646121ක් ලෙසයි. අද රාත්‍රී කාලයේදී දිවිනේ ප්‍රදේශ කිහිපයකට ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. එම දෙපාර්තමේන්තුව මේ බව සඳහන් කළේ තද සුළං සහ මුහුද රළුවීම පිළිබඳ අවවාදාත්මක නිවේදනයක් නිකුත් කරමින්. තද සුළං සහ මුහුද රළුවීම පිළිබඳ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ස්වභාවික විපත් පිළිබඳ පූර්ව අනතුරු ඇඟවීම් මධ්‍යස්ථානයේ විසින් අවවාදාත්මක නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ හෙට පෙරවරු 11:30 දක්වා වළංගු වන ආකාරයෙන් එම නිවේදනයේ මගින් ප්‍රකාශයට පත් කර ඇත්තේ සමකී උතුරු අක්ෂාංශ 5ත් නැගෙනහිර දේශාංශ 70 සහ 90ත් අතර මුහුදු ප්‍රදේශයේ ආශ්‍රිතව පවතින සුළං අභිසාරී කලාපයේ හේතුවෙන් එම මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය පැයට කිලෝමීටර 40ත් 50ත් අතර පමණ අගයක් ගන්නා බවයි. විටින් විට පැයට කිලෝමීටර 60 දක්වා සුළඟේ වේගය වැඩි විය හැකි අතර පෙර සඳහන් කළ මුහුදු ප්‍රදේශයේ හේතුවෙන් රළුවන අතර ඉතා තද වැසි හෝ ගිගුරුම් සහිත වැසි දෙම ප්‍රදේශ ආශ්‍රිතව ඇතිවීමේ හැකියාව පවතිනවා. මේ හේතුවෙන් සමකයට උතුරු අක්ෂාංශ 5ත් නැගෙනහිර දේශාංශ 70 සහ 90ත් අතර ගැඹුරු මුහුදු ප්‍රදේශය තුළ නාවික යාත්‍රා ඉතා අවධානමෙන් කටයුතු කරන ලෙසයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ගාල්ල සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වෙරළටෝප් බෙන්බන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල නාවික කටයුතුවල යෙදී සිටින පිරිසද අද සවස් කාලයේ සිට මේ පිළිබඳව අවධානයෙන් කටයුතු කළ යුතු වෙනවා. එමෙන්ම ඉදිරි කාලගුණ අනාවැකි පිළිබඳව අවධානයෙන් පසුවන ලෙසත් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව විසින් නාවික ප්‍රජාවගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. මේ අතර අද සවස් කාලයේ සිට කංකසන්තුරේ සිට පුත්තලම කොළඹ ගාල්ල සහ හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වෙරළටෝප් බෙන්බන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය වැඩිවීමේ හැකියාවක් පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම මුහුදු ප්‍රදේශවල తాවකාලිකව තද සුළං ඇති විය හැකි අතර එවිට එම මුහුදු ප්‍රදේශ తాවකාලිකව ඉතා රළු විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ අතර අද සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී දිවයිනේ ස්ථාන කිහිපයක වැසි හෝ ගිවුරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළා. වස්තාහිර සබරගමුව සහ මධ්‍යම පළාත්වලත් පුත්තලම ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇති විය හැකි. උතුරු උතුරු මැද වයඹ සහ දකුණු පළාත්වල සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර 40ක් පමණ දක්වා වැඩි විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කළා. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි తాවකාලික තද සුළං වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වුණේ. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන්. ලබන සඳුදා දිනේ නම් මැයි මාස දෙවන දින රජයේ නිවාඩු දිනයක් ලෙස ප්‍රකාශයට පත් කර තිබෙනවා. රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම් ජේජී රත්නසිරි මහතා විසින් මෙම නිවේදනය පළ කර ඇත්තේ රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම් ජේජී රත්නසිරි මහතා සඳහන් කළේ ඊට අදාළ චක්‍රලේඛය ඊයේ අදාළ බලධාරීන් වෙත යොමු කළ බවයි. එළඹෙන මැයි මාස පළමු වන දින කම්කරු දිනයට සමගාමීව මෙම නිවාඩු දිනය ප්‍රකාශයට පත් කර ඇත්තේ කම්කරු දිනයේ මෙවරේදී ඇත්තේ ඉරු දිනක වීම හේතුවෙන්. 2017-19 අධ්‍යන වර්ෂයේ ජාතික ශික්ෂණ විද්‍යා ඩිප්ලෝමාධාරීන්ට ලබන 4 වෙනිදා සිට ක්‍රියාත්මක වන පරිදි ගුරුපත්වීම් ලබා දීමට පියවරගෙන ඇති බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසනවා. අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කළේ පාසල් සඳහා පත්වීම් ලැබීමට නියමිත ශික්ෂණලාභීන්ගේ නාමලේඛනය සියලු තොරතුරු සමග අධ්‍යාපන අමාත්‍යාංශයේ www.moe.gov.lk වෙබ් අඩවියේ පළ කර ඇති බවයි. ජාතික පාසල් සඳහා නියුක්ත කර ඇති පත්වීම් ලාභීන්ගේ පත්වීම් ලිපි මේ වන විට අදාළ පාසල්වල විදුහල්පතිවරුන් වෙත ලබා දී ඇති අතර ඔවුන් ලබන මාස 4 වනදා අදාළ පාසලේ විදුහල්පති හමු වී පත්වීම් ලිපිය ලබා පත්වීම් බාර ගැනීම සිදු කළ යුතු බව අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළා. පළාත් පාසල් සඳහා නියුක්ත කර ඇති පත්වීම් ලාභීන් හට අදාළ ලිපි පළාත් අධ්‍යාපන ලේකම්වරයා විසින් ලබා දෙනු ඇති. ජාතික රුධිර පාර විලයන මධ්‍යස්ථානයේ හිඟව පැවති රුධිර බහලන බෑග් තොගයක් මෙරටට ලැබුණු බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. එම තොගය මෙරටට ලැබී ඇත්තේ විදේශ පරිත්‍යාගයක් ලෙසින්. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා සඳහන් කළේ රුධිර පාර විලයන මධ්‍යස්ථානයකට සතියකට බෑග් 8000ක් පමණ අවශ්‍ය බවයි. හිඟව පවතින තවත් රුධිර බහලන බෑග් තොගයක් මේ මාසයේ දෙවන සතිය වන විට ලැබීමට නියමිත බවද සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා සඳහන් කළා.
අහිමි දෑත්වලින් ආදරයත් ජීවිතයත් විඳින මවක් සහ පුතෙක් ජීවිතය ගැන හිතන්න අපිට කියලා දෙන කතාව මවක් සහ පුතෙක් ආදරය හැමතැනම ජීවිත අභියෝගත් ඒක බලන්න මේ මවටත් පුංචි පුතාටත් සිය දෙයත් අහිමි ඇගේ නම ලින්ඩා බැනන් හෘදයාබාධ ඇති කළ හැකි තත්වයේ රෝගයක් සමග ඇය උපත ලබන්නේ දෑත් දෙකම අහිමිවයි කුඩා කල ජීවිත අභියෝග ජය ගනිමින් ඇය අවසානයේ පෙරපාසල් ගුරුවරියක් බවට පත් වෙනවා විවාහ ජීවිතයටත් ඇතුළත් වන ඇයට දරුවෙක් ලැබෙනවා ඔහු ටිමි අවාසනාවට ටිමිටත් හදවත් රෝගයක් කුරුම වෙනවා උපත ලබා දවස් 8කින් ටිමි සත්කමකටත් වාචනය වෙනවා අම්මට වගේම ටිමීටත් දෑත් නොමැතිවයි උපත ලබන්නට සිදු වුණේ. ඒත් කිසිම විදිහකට මේ අම්මත් පුංචි පුතත් ජීවිතය අතහැර දැමුවේ නැහැ. තව කෙනෙක්ගේ උදව්වක් බලාපොරොත්තු වුණෙත් නැහැ. ගෙදර ආහාර වේන වැඩේ කරන්නෙත් ලින්ඩා. පුතාට ඇඳුම් මන්දනයකේ ඉඳලා ටිමීගේ හැමදේම කරන්නෙත් ලින්ඩා. ටිමි ඔව් අපි ඔහු ගැනත් කියන්න ඕනේ ඔහු පාසලේ දක්ෂ ශිෂ්‍යයෙක් අධ්‍යාපනයේ විතරක් නෙවෙයි පිහිනුම් තයිකොන්ඩෝ මේ සියල්ලමත් ටිමි කරන්නේ ඉතා දක්ෂ විදියට කෑම කණේක නව නිර්මාණ නිපදවණේක මේ හැම දෙයකම දෑත් නැති එක අම්මත් පුතත් ගැටලුවක් කරගත්තේ නැහැ ඔබට අත්පය සමහර විට බාධාවකින් තොරවම පිහිටලා ඇති. හැබැයි දෑත් නැතුව මේ දෙන්නා ගත කරන ජීවිතය කොච්චර දුෂ්කර එකක් වෙන්නේ නැද්ද? ඒත් බලන්න මේ අම්මගෙත් පුතාගෙත් ධෛර්යය. අම්මගේ ආදරේ කොයිම වෙලාවකවත් අඩු නැහැ. මේ අම්ම කියනවා පුතාට දෑත් අහිමි කියන එක මම කොයිම වෙලාවකවත් දැනෙන්න ඉඩ අරින්නේ නැහැ කියලා. ඉතින් අපි ඔබට යෝජනාවක් කරනවා ජීවිතයට මුහුණ දෙන එක කොහොමත් ඔබ කරන දෙයක් ඉතින් අපේ යෝජනාව ජීවිතයට එනවා නේද දහසක් අභියෝග ඒවට ධෛර්යයෙන් මුහුණ දෙන්න අපි හිතනවා ඔබට ජීවිතයම දිනන්න පුළුවන් කියලා අපි හිතපු දේ හරි නේද ඔව් ඔබ ජීවිතයම දිනන්න අවධානය විදේශ පුවත් වෙත ලොව වැඩිම වටිනාකමක් සහිත මුදල් ඒකකය වන බිට්කොයින් නීතිගත කළ ලොව දෙවන රට බවට මධ්‍යම අප්‍රිකානු ජනරජය පත්ව තිබෙනවා ලොව වැඩිම වටිනාකමක් සහිත මුදල් ඒකකය වන බිට්කොයින් නීතිගත කළ ලොව දෙවන රට බවට සහ අප්‍රිකාවේ ප්‍රථම රට බවට මධ්‍යම අප්‍රිකානු ජනරජය පත්ව තිබෙනවා ඒ රට නීති සම්පාදකයන් විසින් සකස් කරන්නට ඉදිරි බිට්කොයින් නීතිගත කිරීමේ පළත් කෙටුම් පත් සඳහා එරට ජනාධිපතිවරයාගේ අනුමැතිය හිමිවීමත් සමගයි මේ පිළිබඳව අදහස් දක්වමින් එරට ජනාධිපතිවරයාගේ කාර්ය මණ්ඩල ප්‍රධානී ඔබෙට් නමසියෝ ප්‍රකාශ කර ඇත්තේ බිට්කොයින් භාවිතය පිළිබඳ පනත් පසුගිය සතියේ පාර්ලිමේන්තුව විසින් ඒකමතිකව සම්මත කර ඇති අතර ඒට ජනාධිපතිවරයාගේ අනුමැතියද හිමි වූ බවයි මේ සමග මධ්‍යම අප්‍රිකානු ජනරජයේ නිල මුදල් ඒකකය වන මධ්‍යම අප්‍රිකානු CFA ෆ්‍රාන්ස් සමගින් එරට නිල ගනුදෙනු සඳහා භාවිත කරනු ලබන මුදල් ඒකකයක් බවට බිට්කොයින් පත්වනු ඇති. රන්හා දියමන්ති සංචිත වලින් ඉතා පොහොසත් රටක් වුවද මධ්‍යම අප්‍රිකානු ජනරජය ලොව දුප්පත්ම සහ අඩුම සංවර්ධිත රටවල් වලින් එකක් වන අතර වසර ගණනාවක් කැරලිකරුවන්ගේ ප්‍රචණ්ඩත්වයට ඔවුන් ලක්ව තිබෙනවා. මේ අතර අෆ්ගනිස්තානයේ කාබුල් නගරයේ බටහිර ප්‍රදේශයේ සිදු කළ බෝම්බ පිපිරීමකින් පුද්ගලයන් 50 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අෆ්ගනිස්තාන රෝහල් ආරංචි මාර්ග පුරා දක්වමින් රොයිටර් පුවත් සේවය සඳහන් කළේ තවත් පුද්ගලයන් 15 දෙනෙකු තුවාල ලබා ඇති බවයි. ආගමික ස්ථානයක් ඉලක්ක කර ගනිමින් මෙම ප්‍රහාරය එල්ල වී ඇති බවද රට මාධ්‍ය පෙන්වා දෙනවා. පසුගිය සතියේද සිවිල් වැසියන් ඉලක්ක කර ගනිමින් මෙවැනි ප්‍රහාරයක් එල්ල වුණා. මේ අතර චීනයේ කොවිඩ් සීමා තීව්‍ර කළද මේ වන විට රට යළි කොවිඩ්-19 ව්‍යාප්තිය උත්සන්න වී ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කරනවා.
වෛරසයේ පැතිරීම හේතුවෙන් ෂැන්හයි නගරය මාසයක පමණ කාලයක් වසාදාමා තිබූ අතර තවදුරටත් බීජිං අගනුවර වසංගතය වේගවත් වෙමින් පවතින බවයි ඔවුන් අවධාරණය කළේ. අගනුවර කොවිඩ් -19 සාධිතයෙන් හඳුනා ගනිමින් ඔවුන් හුදකලා කිරීමේ කටයුතු සමග බීජිං බලධාරීන් දැඩි ලෙස කාර්යබහුල වී තිබෙනවා. එමෙන්ම දැඩි කොවිඩ් පාලන සීමාවලට ෂැන්හයි වැසියන් සිය විරෝධය පළ කරමින් සිටින බවයි එරට මාධ්‍ය උපුටා දක්වමින් විදෙස් මාධ්‍ය වාර්තා කළේ. ජාත්‍යන්තර කම්කරු දිනේ හෙවත් මැයි දිනය මැයි පළමු වන දිනට එනම් හෙට දිනට යෙදී තිබෙනවා. රබර් කපන කාන්තාරුවක් යොදා දේශීය දර්ශනයක් සහිත මෙරට පළමු මුද්දරේ නිකුත් කර ඇත්තේ 1935 වසරේ මැයි මාස පළමු වන දිනයි. ශ්‍රී ලංකාවේ දෙවන විධායක ජනාධිපතිවරයා වූ රණසිංහ ප්‍රේමදාස මහතා ත්‍රස්ත ප්‍රහාරයකින් අභාවප්�raප්ත වී ඇත්තේ 1993 වසරේ මැයි මාස පළමු වන දිනයි. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හමුවෙමෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත්කමක් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.